මේ තියෙන්නේ මෝල්ඩින් එක වෙනුවට පාවිච්චි කරන ඇල්මිනියම් බාර් එකක්. මේක ඉතාමත්ම පහසුයි හයි කරගන්න. සිමෙන්තියම් මෝල්ඩින් එකක් කරනවට වඩා ගොඩක්ම ලේසි, ලස්සනයි, ෆිනිෂින් එකත් හොඳයි. කිසිම ගැටලුවක් නැතුව ඉක්මනින්ම කරගන්න පුළුවන්. මේකේ ඕන පාටක් තියෙනවා. ඒක නිසා ඕනම තැනකට පාවිච්චි කරන්න පුළුවන්. මේක ඇල්මෙක්ස් ආයතනින් කරපු බාර් එකක්. මේ තියෙන්නේ ඒ වගේම ෆ්‍රේම් එකකට සාම්පල් එකක් බලමු. එහෙනම් මේක හයි කරගන්න කොහොමද කියලා පොඩි සාම්පල් එකක් අපි කරලා පෙන්නන්නම්. මේකේ මේක 45 කපා ගන්න ඕන අවශ්‍ය සයිස් එක බලලා, ඊට පස්සේ මේ කෝණ ක්ලිප්, පොඩි කෝණ ක්ලිප් දෙකක් දා ගන්න ඕන, එක මුල්ලකට මුල්ලකට දෙකක් දාගෙන ඒක 45 කප් දෙකට පස්සලා මෙහෙම හේත්තු කරගෙන මේ ඇලන් කියන වලින් තද කරගන්න තියෙන්නේ. උඩම්ම ලේසි, කිසිම කරදරයක් නැහැ. ඉතා ඉක්මනින් මේක හයි කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඇත්තටම සිමෙන්තියෙන් ප්ලාස්ටෝ පැටිස් වගේ දේවල් වලින් මෝල්ඩින් කරනවට වඩා උළු හවුල් ජනෙල් වටේට මේක ගොඩම්ම ලේසි, ගොඩම්ම ලස්සනයි, ගොඩම්ම පිංසි, ඉක්මනටම වැඩ කරගන්න පුළුවන්. බලන්න ඔයාලත්, මං හිතනවා ගොඩක් දුරට ගැලපේ කියලා. දැන් කාලේ තියෙන කාලෙත් එක්ක මෙහෙම දෙයක් කරගන්න එක ගොඩක් හොඳයි. මේ වගේ අනිවාර්යයෙන්ම යාළුවෙකුට උනත් වටනවා කියලා හිතෙනවා නම් අලුතින් ගයක් හදන කෙනෙකුට බලා ගන්න, ෂෙයා කරන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.